ආහාර ජීර්ණ පද්ධතිය කියලා කියන්නේ අපි අපේ ආහාර ගන්න තැන ඉඳන් ඒවා ජීර්ණය වෙලා අවසන් වෙලා අපේ ශරීරයෙන් බැහැරවීම දක්වා වටිනා කෘත්‍යයන් රාශියක් ඉටු කරන අපිට තියෙන වටිනාම පද්ධතියක්නේ. අපේ රටේ බොහෝ පිරිසකට පෝෂ්‍යදායී ආහාර ලබා ගන්න අපහසු වාතාවරණයක් යටතේ මේ ආහාර ජීර්ණ පද්ධතියත් ලෙඩවීමේ සම්භාවිතාවක් පවතිනවා. තන්තු වගේ දේවල් ආහාරයට ලබා නොගැනීමෙන් ජීර්ණයේ භාගයට සිද්ධ වෙලා විවිධ විෂදායී සංයෝග අපේ ශරීරයේ එකතු වෙලා තියෙන්න පුළුවන්. මේ විෂද්‍රව්‍ය නිසා පිළිකා දක්වා මේවා වර්ධනය වෙන්න පුළුවන් වගේම බඩ පුරවා දැමීම, බඩ පිපීම ආදී ගැටලුත් වැඩි වෙන්න පුළුවන්. ඉතින් අද අපි වීඩියෝ එකෙන් කතා කරන්න හිතුවේ මේ විෂද්‍රව්‍ය පිරෙන එක නැති කරලා දාලා අපේ බඩවැල් පිරිසිදු කරගන්න පුළුවන් පහසුම ක්‍රම 5ක් ගැන. එහෙනම් අද වීඩියෝ එකට යමු. අංක 1. කෝමාරිකා පානය. කෝමාරිකා කියලා කියන්නේ ගුණ රාශියක් තියෙන පැලෑටියක්නේ. මේවාට විෂ නසනවට අමතරව ප්‍රදාහයන් පාලනය කිරීමේ හොඳ හැකියාවක් තියෙනවා. මේ හින්දා අපේ ආහාර ජීර්ණ පද්ධතිය ක්‍රමවත් කරලා විෂ නසනවට අමතරව දැනටමත් විෂ එක්රැස් වීමෙන් ඇති වෙලා තියෙන හානි පිළිසකර කරන්න මේට පුළුවන්. කෝමාරිකා මදය අරගෙන හොඳට බ්ලෙන්ඩ් කරලා කෝමාරිකා පානයක් හදාගන්න ඔයාලට පුළුවන්. මේකට ලුණු සීනි නැතුව වතුර විතරක් දාලා පානය කරන්න පුළුවන් නම් තමා හොඳ. දින කිහිපයකට වරක් මේක බිව්වහම අපේ බඩවැල් වල විෂ ඉවත් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි තන්තු ඌනතා නිසා මලබද්ධ තත්ත්වයන් ඇති වෙලා තියෙනවා නම් ඒකත් පාලනය කරගන්නවට පුළුවන් වෙයි. අංක 2. තන්තු බහුල ආහාර ගැනීම. හැමදාම බැරි නම් සතියට දවසක්වත් අරගෙන තන්තු ගතියෙන් ඉහළ කොහිල, පලා වර්ග, ධාන්‍ය වර්ග ආදී කෑම වැඩිපුර ගැනීම සිද්ධ කරන්න. ඉඳ හිට හරි තන්තු ඉහළ දවසක් ගත කරන එකෙන් ශරීරයේ එකතු වුණ විෂද්‍රව්‍ය ඉවත් වෙලා ආහාර ජීර්ණයත් ක්‍රමවත් වෙනවා. අංක 3. වතුර පානය කිරීම. බඩවැල් පිරිසිදු කරගන්න තියෙන පහසුම සාර්ථක ක්‍රමයක් තමයි මේක. දිනපතාම ප්‍රමාණවත් තරම් වතුර බොන එකෙන් ආහාර ජීර්ණ පද්ධතිය හොඳින් පවත්වා ගැනීමේ හැකියාව පවතිනවා. බඩේ තියෙන විෂද්‍රව්‍ය ඉවත් කරලා සෝදා හැරීමකට ලක් කරන්න නම් දිනක් තුලදී වතුර ලීටර 4ක්වත් බොන්න ඕනේ. මේ විදිහට හැමදාම බොන්න නම් හොඳ නෑ. මේ කියන්නේ සති 2කට එකවරක් විතරක් මේ විදිහට ලීටර 4ක් වතුර බොන්න කියලා. එහෙම බොන එකෙන් ඔයාගේ ශරීරය පිරිසිදු කර ගැනීමට ඔයාට හැකියාව ලැබෙනවා. වෝටර් ෆ්ලෂ් කියලා හඳුන්වන මේන් අපේ බඩවැල් වගේම ආහාර ජීර්ණ පද්ධතියම පිරිසිදු වෙනවා. අංක 4. ආහාර වේලක් මගහැරීම. එනම් දින කිහිපයකට වරක් එක් දිනක් වේලක් ආහාර ගැනීමෙන් තොරවීමයි. එමගින් නිතරම ලැබෙන ආහාර නිසා ශරීරයේ එක්රැස් වන විෂ සංයෝග ප්‍රමාණය අඩු වෙලා යක්මාවට සහ වකුගඩුවට ස්වභාවිකව විෂ සංයෝග ඉවත් කරන්නට මෙයින් අවස්ථාව සැලසෙනවා. අංක 5. ශාකමය තේ වර්ග. ටී එහෙම නැත්තම් තේ කිව්වම අපිට මතක් වෙන්නේ තේ කොළ වලින් හදපු පානයක්නේ. ඒත් ශාකමය සංයෝග ඕනම එකක සාරය උණු ජලයෙන් නිසාරණය කරලා බොන එක තේ බීමක් ලෙසයි සාමාන්‍යයෙන් සැලකෙන්නේ. තේ කොළ වලට අමතරව කුරුඳු, වදමල්, මින්ට් වගේ ශාකමය තේ වර්ග ගණනාවක්ම පවතිනවා. මේ ඕනෑම තේ වර්ගයකින් අපේ ආහාර ජීර්ණ පද්ධතියට ඉතා වටිනා ශාකසාර සංයෝගයන් ලබා දෙනවා. ඉතින් හැමදාම උදේට කිරිපිටි වගේ දේවල් බොන එක නවත්තලා දාලා මේ වගේ ශාකමය සංයෝග සපිරි තේ වර්ග බොන්න පුරුදු වුණොත් ඔයාට ගොඩක් ප්‍රතිලාභ ලබා ගන්න පුළුවන් වේවි. ඉතින් අද වීඩියෝ එක කොහොමද? වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාලා පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. මේ වගේ තවත් වීඩියෝ බලන්න ආස නම් දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න. මේ වීඩියෝ එක වටිනවා කියලා හිතුණා නම් ඔයා දන්න කියන අයටත් ෂෙයා කරන්න. Find your low value partner. Register with us. Partnerrr.com.